මේ දිනවල මේ ධර්ම දේශනා මාලාව තුළින් අපි සාකච්ඡා කරන්නේ පරාභව සූත්‍ර දේශනාව බව ධර්ම ශ්‍රාවක ඔබ සියලු දෙනාම දැන් හොඳට දන්නවා. පරාභව සූත්‍රයේ මූලික කරගෙන ධර්ම දේශනා හතර අපි මේ වෙනකොට සිද්ධ කරන්න යෙදුණා. අද බලාපොරොත්තු වෙන්නේ පරාභව සූත්‍රයෙන් කෙරෙන පස්වෙනි ධර්ම දේශනාව සිදු කරන්න. හතරවෙනි ධර්ම දේශනාව පරාභව සූත්‍රයේ දෙවනි ගාථාවත් එක්ක තමයි අපි සාකච්ඡා කරන්න යෙදුණි. අසන්තස්ස පියාහන්ති සන්තේන කුරුතේ පියං අසතං ධම්මං රෝචේති තං පරාභවතෝ මුඛං කියන මේ ගාථා රත්නයෙන් තමයි ඒ හතරවෙනි දේශනාව කරන්න යෙදුණි. අසන්තස්ස පියා හොන්ති සන්තේන කුරුතේ පියා. බුද්ධාදී මහෝත්තමයාණන් වහන්සේලා සත්පුරුෂයන් වහන්සේලා ඒ සත්පුරුෂයන් වහන්සේලාට එරෙහිවුණ අසත්පුරුෂයන්ගේ ඇසුර ප්‍රිය කළ යම් කෙනෙක් මේ ලෝකේ ජීවත් වෙනවා නම් ඔවුන් පරිහානියට පත් වෙන බව මේ කාරණාවෙන් පැහැදිලි කළා. අපි එදා මේ ගාථාව ටිකක් විස්තර සහිතව සාකච්ඡා කළා. අසත්පුරුෂයන්ගේ ඇසුර පරිහානියට හේතුවක් වෙන හැටි සාකච්ඡා කරන්න අපි යමක මහා ප්‍රාතිහාර්ය පෑමේ කාරණාව පිළිබඳව සාකච්ඡා කළා. ඒ වෙලාවේ මතක් කළා යමක මහා ප්‍රාතිහාර්ය කියන ඒ උතුම් ප්‍රාතිහාර්ය කොයි වගේද කියන කාරණාව ටිකක් සාකච්ඡා කරගෙනම ඉදිරියට යමු කියලා. ඊට අනුව අපි යම් ප්‍රමාණයක් කරුණු සාකච්ඡා කළා. අද එතන ඉඳලා ඉදිරියට අපි ධර්ම දේශනාව පවත්වාගෙන යමු. පහුගිය දේශනාවේ නිමා කරනකොට අපි සාකච්ඡා කළේ පින්ඩෝල භාරද්වාජ මහරහතන් වහන්සේ සඳුන් ගැටයෙන් සකස් කළ පාත්‍රයේ පෙළහැර දක්වලා අරගත්ත බවත් ඒ දැනගත් අපේ භාග්‍යතුන් වහන්සේ ඒ කාරණාවට නිග්‍රහ කරල නැවත පෙළහර පවත්වන්න එපා කියලා බුද්ධ ආඥාවක් නිකුත් කළ බවත් සාකච්ඡා කරමින් අපි ධර්ම දේශනාව නිමා කළා. පින්නතුනි අපේ භාග්‍යතුන් වහන්සේ විශේෂයෙන් භික්‍ෂූන් වහන්සේලා කැඳවල මෙ ප්‍රාතිහාර දැක්වීම නොකළ යුතු කාරණාවක් හැටියට දැන්වහම ඒ කාරණාව තීර්ථකයන්ට තාරංචි වුණා. තීර්ථකයෝ කල්පනා කළා මේක අපට ප්‍රයෝජන ගණ්ඩ තියෙන හොඳ අවස්ථාවක්. තීර්ථකයෝ කියලා මෙතන විශේෂයෙන් සඳහන් කළේ ෂට් ශාස්ත්‍රවරුන් ගැන. ඒ අයි කතා කළා ශ්‍රමණ බවත් ගෞතමයන් තමන්ගේ ශ්‍රාවකයන්ට පෙළහර පාණ්ඩ එපා කියලා නීතියක් පනවලා. ශ්‍රමණ බවත් ගෞතමයන් වහන්සේ යම් ආඥාවක් තමන්ගේ ශ්‍රාවකයන්ට නිකුත් කළා නම් ඒ ශ්‍රාවකයෝ ජීවිතේ නැති කළත් ඒ ආඥාව උල්ලංඝනය කරන්නේ නැහැ. ඉතින් ඒ නිසා ඒ ආඥාව පනවනකොට ශ්‍රාවකයන්ටත් ආඥාව පනවල ශ්‍රමණ බවත් ගෞතමයත් කොහොමත් ඒ කාරණාවෙන් හික්මිලාමයි ඉන්නේ. දැන් අපිට හරි ලේසි කැමති කැමති විදිහට පෙළහර දක්වන්න පුළුවන් කියලා පුදුම සතුට. භාග්‍යතුන් වහන්සේ පෙළහර දැක්වීම නතර කරන්න කියලා සංඝයාට දැනුවත් කළ බව මේ තීර්ථකයෝ ගමක් ගමක් ගානේ ගෙයක් දොරක් නගරයක් පාරක් පාරක් පැල්පතක් ගානි පවා ගිහිල්ලා මේ කාරණාව සඳහන් කළා. ශ්‍රමණ බවත් ගෞතමයන්ගේ ශ්‍රාවකයෝ
මේ දඩු කඩක් වෙනුවෙන්. දඩුකඩකින් හදාපු පාත්‍රයක් වෙනුවෙන්. තමන් සතු උතුම් හැකියාවන් මහජනතා විදිරී ප්‍රදර්ශනය කළා. නමුත් ශ්‍රමණ බවත් ගෞතමයන් නුවන ඇති නිසා ඒ කාරණාව ප්‍රතික්ෂේප කිරව්වා. නමුත් අපි ඒක හොඳට දැනගෙන අපි සතු උතුම් ගුණ ප්‍රදර්ශනය නොකරමින් තමයි මේ පාත්‍රය ගන්න පෙළහර දැක්වේ නැත්තේ කියලා තමන් උසස් කොට ප්‍රකාශ කරන්න උත්සාහ කළා. ඒ අයි බලාපොරොත්තු වුණා දැන් කවුරුවත් ප්‍රාතිහාරය දක්වන්න නෑ භික්‍ෂූන් වහන්සේලා. අපිට කැමති කැමතිසේ මෙයයි ප්‍රාතිහාරය මෙසේයි ප්‍රාතිහාරය කියලා මේ ජනතාව මුලා කරන්න පුළුවන් කියලා තමයි උද්දාමයට පත්වෙන්නේ. ඉතින් මේ කාරණාව පිනතුනි බිම්බිසාර මහරජ්ජුරුවන්ටත් ආරංචි වුණා. බිම්බිසාර මහරජ්ජුරුව බුදුරජාණන් වහන්සේ මුණ ගැහෙන්න ගියා. වන්දනා කරලා එකත් පසෙක වාඩි වුණා. බුදුරජාණන් වහන්සේ රජ්ජුරුවන්ගෙන් අහනවා මහරජේ මේ වෙලාවේ මෙහෙ ආවේ මොකක් හරි කාරණාවක් සඳහාද? එහෙමයි ස්වාමීනි. ආරංචියක් ලැබුණා. භාග්‍යතුන් වහන්සේ භික්ෂුන් වහන්සේලාට මෙයින් පස්සේ පෙළහර දක්වන්න එපා කියලා ආඥාවක් පනවලා තියෙනවා කියලා. ඒක ඇත්තද ස්වාමීනි? භාග්‍යතුන් වහන්සේ සඳහන් කළා මහරජ එහෙම ආඥාවක් පනවලා තියෙනවා. රජුරු අහනවා ස්වාමීනි එතකොට කොහොමද භික්ෂුන් වහන්සේලා පෙළහර පාන්නේ? භාග්‍යතුන් වහන්සේ සඳහන් කළා මහරජ ඒ ආඥාව පනවලා තියෙන්නේ මගේ ශ්‍රාවකයන්ට විතරයි. නමුත් මම අවශ්‍ය වෙලාවට පෙළහර දක්වනවා. රජ්ජුරු වහනවා ස්වාමීනි ශ්‍රාවකයන්ට විතරක් බලපවත් වෙන භාග්‍යතුන් වහන්සේට බලපාන්නේ නැති තවත් ඒ වාගේ ප්‍රතිපත්ති ආඥාවන් තියෙනවද කියලා. බුදුරජාන් වහන්සේ සඳහන් කළා මහරජේ ඒ ප්‍රශ්නයට උත්තරේ ඔබෙන්මයි ලබා ගත යුත්තේ. එහෙම සඳහන් කළා බුදුරජාණන් වහන්සේ රජ්ජුරුවන්ගෙන් ප්‍රශ්නයක් අහනවා මහරජේ ඔබට තියෙනවද මේ රටේ අඹවතු දඹවතු ඔබට තියෙනවද? එහෙමයි ස්වාමීනි. අඹ දඹ තියෙන වතු බොහෝසේ මට තියෙනවා. බුදුරජාණන් වහන්සේ අහනවා මහරජේ ඔබේ අඹ දඹ වතු වලින් අනික් අය අඹ කඩාගෙන කන්න පටන් ගත්තොත් ඔබ මොකද කරන්නේ? ස්වාමීනි දඬුවම් කරනවා. මහරජේ ඒ අඹ දඹ වතු වලින් ඔබ අඹ කඩාගෙන කෑවොත් මොකද්ද වෙන්නේ? ස්වාමීනි මට ඒක කිසිම හානියක් වෙන්නේ නැහැ. මට ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒකට හේතුව තමයි ඒ වතු මගේ අයිතිය යටතේ තියෙන්නේ. ඉතින් මගේ වතු වලින් මම ඵල නෙලාගෙන අනුභව කළා කියලා මට දඬුවම් කරන්න කෙනෙක් නැහැ ස්වාමීනි. බුදුරජාණන් වහන්සේ සඳහන් කරනවා මහරජේ ඔබ මේ යොදුන් 300ක් විතර වෙච්ච ඔබේ රාජ්‍යයට විතරක් යොදුන් 30ක් පමණ වෙච්ච ඔබේ රාජ්‍යයට විතර අධිපතියෙක්. නමුත් මහරජ දැනගන්න මම මේ කෝටි ලක්ෂයක් සක්වලේම ප්‍රධානියා. ඔබේ අඹ දඹ වතු වලින් ඔබ අඹ අනුභව කරහම ඔබට දඬුවම් කරන්න කෙනෙක් නෑ වගේ මේ මගේ ශාසනේ මගේ ආඥාව ඉක්මවන්න මගේ ශාසනේ කවුරුවකුත් නැහැ. මේ විශ්ව ධාතුවේ මගේ ආඥාව ඉක්මවන්න සමත් කෙනෙකුත් නැහැ. ආඥාව පනවන එක මගේ කාර්යයක්.
ඒ ආඥාවන් එකක්වත් මට බලපවත්වන්නේ නැහැ. භාග්‍යතුන් වහන්සේ මේ විදිහට කරුණ දැන්වුවහම රජ්ජුරුව නිශ්ශබ්ද වුණා. රජ්ජුරුව පස්සේ දවසක ඇවිල්ලා බුදුරජාණන් වහන්සේගෙන් නැවත අහනවා, ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ, භාග්‍යතුන් වහන්සේ කවදද ප්‍රාතිහාර්ය දක්වන්නේ? මහරජේ, මෙයින් හාර මාසයක් ඉක්ම ගියපු තැන ඇසලපුර පසළොස්වක පෝය දවසේ ඒ ප්‍රාතිහාර්ය දක්වනවා කියලා. ස්වාමීනි, කොතනද ප්‍රාතිහාර්ය දක්වන්නේ? අඹ ගහක් ළඟ. ගණ්ඩබ්බ නම් අඹ රුකක් මුල කියලා සඳහන් කළා. පින්නතුනි, මේ කාරණාව නැවත තීර්ථකයන්ගේ කන වැකුණා. තීර්ථකයෝ කල්පනා කළා, අපි ඉවරයි. ගැලවෙන්න අතක් නම් ඇත්තෙම නෑ අපිට. කොයි පැත්තෙන් ගියත් අපිට පාරවදිනවා. ශ්‍රවණ බව ගෞතමියෝ ප්‍රාතිහාර්ය දක්වන්න එපා කියලා ආඥාව පැනෙව්වේ ශ්‍රාවකයන්ට විතරයිලු. නමුත් ගෞතමයන් වහන්සේ ප්‍රාතිහාර්ය දක්වනවලු. මොකද්ද දැන් කරන්නේ? මොකද අපට දැන් වෙන්නේ? මෙහෙම කතා කර කර ඉඳලා මේ අය නැවත කුමන්ත්‍රණයක් හැදුවා. කුමන්ත්‍රණයක් කරනවා, අදින් පස්සේ අපි ශ්‍රමණ බවත් ගෞතමයෝ යන පිටිපස්සෙන් හැම තැනම යමු. එතකොට මිනිස්සු අපෙන් අහයි, ඇයි භාග්‍යතුන් වහන්සේගේ පස්සෙන් යන්නේ කියලා. අපි එතකොට කියමු, ශ්‍රමණ බවත් ගෞතමයෝ ප්‍රාතිහාර්ය පානවා කියලා කීවා. අපිත් ප්‍රාතිහාර්ය පාණ්ඩ සූදානම් වෙනකොට දැන් ශ්‍රමණ බවත් ගෞතමයෝ පලා යන්නයි සූදානම් වෙන්නේ. ගෞතමයන්ට පලා යා නොදී අපි ගෞතමයන් පිටිපස්සෙන් මිය යනවා. ඒ විදිහට කියලා මිනිස්සු ආයෙත් මුලාවටපත් කළා. බුදුරජාණන් වහන්සේ දා රජගහ නුවරින් පිණ්ඩපාතේ වැඩලා භාග්‍යතුන් වහන්සේ සැවැත් නුවරට වඩින ගමන් ආරම්භ කළා. මොකද ප්‍රාතිහාර්ය දක්වන්නේ සැවැත් නුවර. ඒකට හේතු කීපයක් තියෙනවා. මීට කලින් පහළ වෙච්ච සම්මා සම්බුදුරජාණන් වහන්සේලා තීර්ථක මත ඛණ්ඩනය කරන්න ප්‍රාතිහාර්ය දක්වලා තියෙන්නේ මේ සැවැත් නුවර. අපේ භාග්‍යතුන් වහන්සේ ප්‍රාතිහාර්ය දක්වපු යම් භූමියක් තියෙනවද? ওই භූමියම තමයි. ආන් ඒ නිසයි භාග්‍යතුන් වහන්සේ එතෙන්ටම වඩින්න තීරණය කරන්නේ. තීර්ථක මත ඛණ්ඩනය කරන්නත් හොඳම තැන්. රැස් වෙන මහජනතාවටත් පහසුවෙන් රැස් වෙන්න පුළුවන් හොඳ භූමියක් එතන තිබුණා. කෙමෙන් කෙමෙන් කාලය ගෙවිල ගියා. දැන් හාර මාසෙයි ඉක්ම ගිහිල්ලා භාග්‍යතුන් වහන්සේගේ පිටිපස්සෙන් ආපු තීර්ථකයොත් සැවැත් නුවරටම ආවා. භාග්‍යතුන් වහන්සේ යම් තැනක නතර වෙනවද? තීර්ථකයොත් නතර වෙනවා. භාග්‍යතුන් වහන්සේ විවේක ගන්න තැනක තීර්ථකයොත් විවේක ගන්නවා. ඒ අසල තැනක මෙහෙම මෙහෙම සැවැත් නුවරටම ඇවිල්ලා තමන්ගේ දායක කාරකාදීන්ගෙන් සම්මාදම් කරලා කහවණු දහසක් විතර එකතු කරලා කිහිරිලීයෙන් ඔවුන් මණ්ඩපයක් හැදුවා. ඒ මණ්ඩපයේ ඇතුළේ ඉඳලා තමයි ප්‍රාතිහාර්ය දක්වන්නේ. ප්‍රාතිහාර්ය දක්වන්නයි මේ මණ්ඩපය හදන්නේ. කොසල් මහරජු බුදුරජාණන් වහන්සේගෙන් අහනවා, ස්වාමීනි, තීර්ථකයෝ නම් මණ්ඩපයකුත් හදාගෙන සූදානම්. භාග්‍යතුන් වහන්සේටත් මණ්ඩපයක් අවශ්‍යද කියලා. බුදුරජාණන් වහන්සේ සඳහන් කළා, මහරජ, ඒ සඳහා කෙනෙක් ඉන්නවා කියලා. ස්වාමීනි, භාග්‍යතුන් වහන්සේ, ඒ සඳහා මටත් වඩා සුදුසු කෙනා කවුද? භාග්‍යතුන් වහන්සේ සඳහන් කළා, මහරජ, ඒ තමයි සක්‍ර දේවීන්ද්‍රිය. රජු එතනින් එහාට නිශ්ශබ්ද වුණා. කාලය කෙමෙන් ගෙවිල ගිහිල්ලා ඇසලපුර පසළොස්වක පෝය දවස උදා වුණා. උදේ කාලේ හඳ පුරවගෙන අපේ භාග්‍යතුන් වහන්සේ පිණ්ඩපාතයට පිටත් වුණා. ප්‍රාතිහාර්ය දක්වන දවස
තීර්ථකයෝ සූදානම්. විශාල ජනකායක් රැස් වෙලා. රැස් වෙච්ච ජනකාය කොයි තරම්ද කීවොත් පින්නතුනි, හාත්පස 36 යොදුනක් පුරාම අතුරු සිදුරු නැතුව මිනිස්සු ගිරීලා. කෝටි ගණන් ජනගංගාවක්. භාගිතුන් වහන්සේ පිණ්ඩපාතේ වඩින ගමනි බුදුරජාණන් වහන්සේට මුණ ගැහෙනවා කොසල් රජ්ජුරුවන්ගේ අඹ උයන පාලනය කරන ගණ්ඩ කියන උයන් පල්ලා. එදා හදිස්සියේම අඹ අවාරික උයන් පල්ලා දකිනවා. දිමිගොටුවක් අස්තර ඇතුළේ සැඟවුණ ඉදුණ අඹ ගෙඩියක් තියෙනවා. ඒ අඹ ගෙඩිය කඩාගෙන රජ්ජුරුවන්ට දෙන්න කියලා අරගෙන යනවා. මගධ බුදුරජාණන් වහන්සේ මුණ ගැහෙනවා. මේ උයන් පල්ලා කල්පනා කරනවා, රජ්ජුරුවන්ට අඹ ගෙඩිය දුන්නොත් මට සමහර වෙලාවට කහවණු 8ක් නැත්නම් 16ක් ලැබෙයි. ඒක මට දවස් 3-4කට ජීවත් වෙන්න තරම් ප්‍රමාණවත් වෙයි. නමුත් අද අඹ ගෙඩිය භාග්‍යතුන් වහන්සේට පූජ කළොත් මට කල්ප කාලාන්තරයකට ආනිසංස ලැබෙනවා. ඒ නිසා අවාරයේ ලැබිච්ච මේ අඹ ඵලය තිලෝගුරු භාග්‍යතුන් වහන්සේ උදෙසාමයි සුදුසු කියලා හිතලා ගිහිල්ලා බුදුරජාණන් වහන්සේට පූජ කළා. අපේ බුදුරජාණන් වහන්සේ පූජ කරන්න ලෑස්තිනකොට ආනන්දයන් වහන්සේගේ මුව මඩල දිහා බැලුවා. සතරවරං දෙවි මහරජවරු භාග්‍යතුන් වහන්සේට පූජා කළ මුක්ක වර්ණ පාත්‍රය ආනන්දයන් වහන්සේ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී හස්ත ධාතුව මත තිබ්බා. භාග්‍යතුන් වහන්සේ අඹ ගෙඩිය පිළිගත්තා. භාග්‍යතුන් වහන්සේ එතනම වාඩි වෙලා අඹ ගෙඩිය වළඳන්ඩ කැමති බව දැනගත් ආනන්දයන් වහන්සේ පිරිසිදු පැන් ස්වල්පයක් ගෙනල්ලා ඒ අඹ ගෙඩිය පැන් සමග මිශ්‍ර කරලා මිරි කළා. අඹ යුෂ පානයක් භාග්‍යතුන් වහන්සේට හදලා දුන්නා. අපේ බුදුරජාණන් වහන්සේ ඒ අඹ පැන් වළඳලා ඒ අඹ ඇටය මේ උයන් පල්ලටම දුන්නා. දීල සඳහන් කළා මෙතනම පස්සයට ඔය අඹ ඇටේ හිටවන්න කියලා. භාග්‍යතුන් වහන්සේ මතක් කරපු පරිදිම ගණ්ඩ නං උයන් පල්ලා එතනම වලක් හරලා අඹ ඇටේ හිටෙව්වා. භාග්‍යතුන් වහන්සේ අඹ ඇට මස්තකේට ශ්‍රී හස්ත ධාතුව සෝදලා වතුරවක් කළා. ඒත් සමගම නගුල් හිසක් තරම් විශාල කඳක් සහිතව 50 වේනක් උස අඹ ගහක් එතන හටගත්තා. බුද්ධානුභාවයයි එතන තියෙන්නේ. ඒ අඹ ගහේ හාත්පස 4 පැත්තට විහිදුන අතු 4ක් තියෙනවා. ඒ 4ම 50 වේන පැතිරිලා ගිහිල්ලා ඉහළට තව තනි අත්තක් විහිදිලා ගිහිල්ලා තියෙනවා. එයත් 50 වේනක් උසයි. මේ අඹ ගහ ළඟ තමයි බුදුරජාණන් වහන්සේ ප්‍රතිහාර දක්වන්නේ. ඒ කාරණාවත් නුවර පුරාම ආරංචි වුණා. රජ්ජුරුවන්ටත් ආරංචි වුණා. මොකද පින්නතුනි, භාග්‍යතුන් වහන්සේ අඹ ගහක් ළඟයි ප්‍රතිහාරය දක්වන්නේ කියන කාරණාව ආරංචි වුණාම තීර්ථකයෝ තමන්ගේ පිරිසත් අඳගහගෙන ගව් 4ක 4ක ප්‍රමාණයේ සැවැත් නුවර වටී තියෙන සියලුම අඹ ගස් එදා පැලවෙච්ච අඹයට පවා ගලවලා විසි කළා. ප්‍රතිහාරය දක්වන්න තැනක් නැති වෙන්නේ. දැන් එතකොට මේ ගණ්ඩ කියන අඹරුක මෙතන තියෙනවා. තීර්ථකයෝ එකත් කපලා දායිද? පින්නතුනි, ඒක තීර්ථකයන්ට කපන්න බෑ. මොකද තීර්ථකයෝ ලඟුණ අඹ ගහ පේන්නේ නැතු වෙනවා. නමුත් රජ්ජුරුව එහෙම හිතලා රාජකීය පිරිසක් ආරක්ෂාවට යෙදුවා. දැන් අද පෙළහර දක්වන දවස
මෙතනින් වඩින භික්‍ෂූන් වහන්සේලා මේ ගහෙන් අඹ වළඳලාම වඩිනවා. මොකද පින්නතුන පනස් රියන් තරන් උසට අඹ ගහ වැඩුන විතරක් නෙමෙයි, ඒ අඹ ගහේ මලුත් තියෙනවා, ගෙඩිත් තියෙනවා, ඒ අතර දළු අඹත් තියෙනවා, පැහුණු අඹත් තියෙනවා, කිරිවැදුණු අඹත් තියෙනවා, ඉදුණු අඹත් තියෙනවා. මේ අඹ ගහ ළඟට ධූර්තය වෙනවා, සුරා ධූර්තයෝ අදි ධූර්තයෝ ඇවිල්ලා වැටුණා අඹ අහුලගෙන කාලා අඹ ඇටවලින් තීර්ථකයන්ට දාල ගහනවා. අඥාන උඹලා රටේ තිබිච්ච විශාල අඹගස් ප්‍රමාණයක් කපල විනාශ කළා. ඒ අපේ භාග්‍යතුන් වහන්සේට පෙළහර දක්වන්ඩ අඹරුකක් ඉතුරු නොකරන්ඩ. නමුත් දැනගනිල්ලා ඒ වෙනුවෙන් අඹගහක් පහළ වෙලයි තියෙන්නේ. මේ ඒ අඹගහේ පලකාපු ඇට ඒ ඇට දාලා තීර්ථකයන්ට ගහනවා. මෙන්න මේ වෙලාවේ සක්‍ර දේවේන්ද්‍රයන් වහන්සේ වාත වලාහක දෙවියන්ට කතා කළා. කතා කරලා කියනවා තීර්ථකයන්ගේ මණ්ඩපය උගුලවන්න කියලා. මහ හුළඟක් හමලා ඇවිල්ලා අර මණ්ඩපයේ හුළඟ වෙලිලා මණ්ඩපය ඔසවලා කහල්ගොඩටම විසි කළා. සක්‍ර දෙවිය සඳහන් කළා තීර්ථකයන් තැවෙන්ඩ දැඩි හිරුරශ්මියක් පතිත කරන්න කියලා. සූර්ය දිවි රාජයා දැඩි තාපයක් මුදාහරින වෙලාවී වාතවලාහක දෙවියෝ නැවත වතාව ඒ ප්‍රදේශයේ දූවිල්ලෙන් කැළඹෙව්වා. තීර්ථකයන්ගේ ශරීරයේ පුරාම දූවිලි හරියට තඹ පාට හුඹස් වගේ. මේ මොහොතේ වැස්ස වලාහක දෙවියෝ සාමාන්‍ය පොද වැස්සක් මහපොළොට වැට්ටුවා. දැන් අර තීර්ථකයන්ගේ මුළු ශරීරයේම දූවිල්ලෙන් වැහිලා ඇගේ දූවිලි මිදිලා තැන් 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 වල වැහි බිඳි වැටුණාම හරියට නිකන් කබර රෝගියෙක් වගේ. තීර්ථකයෝ දැනගත්තා තවත් නම් ගැලවෙන්න ක්‍රමයක් නෑ, අවමානයෙන් මිදෙන්න විදිහක් නෑ. ඒ නිසා හිස් ලූලුවත සීසීකඩ දිව්ව කියල සඳහන් කරනවා. පූර්ණ කාශ්‍යපාදී ශාස්තෘවරු දුවගෙන යනකොට පූර්ණ කාශ්‍යපයන්ගේ දායකයෙක් තමන්ගේ ශාස්තෘන් වහන්සේලගේ ප්‍රාතිහාරය දැක බලාගන්න එදා තමන්ගේ ගොනුන් ටිකත් කල්තියම්ම ලෙහෙලා කැඳාරගෙන ගියපු කලගෙඩියත් ගොනු බැඳලා හිටපු රැහැනකුත් අතේ තියාගෙනනවා. එනකොට පූර්ණ කාශ්‍යප දුවනවා, නවතින්ද නවතින්ද ස්වාමීනී, දවසේ වැඩ කටයුතු ටික මග නතර කරලා මම මේ එන්නේ ඔබ වහන්සේලගේ ප්‍රාතිහාරය බලන්න. කොහෙද මේ දුවන්නේ? පූර්ණ කාශ්‍යප සඳහන් කරන මොන ප්‍රාතිහාරයක්ද? ඔය රැහැනයි කලගෙඩියයි මට දෙන්න කියලා ඒ දෙකම අරගෙන දුවගෙන දුවගෙන ගිහිල්ලා රැහැන කලගෙඩිය බැඳලා ඒ කලගෙඩිය බෙල්ලේ ළඟන ගඟට පැන්නා. ගඟදියේ ගිලිල මැරිලා අවීචියෙන් ඉපදුනා කියල සඳහන් කරනවා. සුදුසු වෙලාවේ අපේ භාග්‍යතුන් වහන්සේ ප්‍රාතිහාරය දක්වන්න සූදානම් වෙනවා. සක්‍ර දේවේන්ද්‍රයන් වහන්සේ රත්තරං සක්මනක් අහසේ මවල තියෙනවා. ඒ එක කෙරවලක් නැගෙනහිර කෙරවලි, ඒ කියන්නේ නැගෙනහිර විශ්ව කෙරවලි, අනික් කෙළවර මේ සක්වලේ පසු පස කෙළවරි. නැගෙනහිර මුව විටේ සක්මනේ මුල, බටහිර මුවවටේ සක්මනේ අග, රුවන් සක්මනක් මවල තියෙන. අපේ බුදුරජාණන් වහන්සේට ප්‍රාතිහාරය දැක්වීම සඳහා මේ වෙලාවේ බුදුරජාණන් වහන්සේ විසින් තවත් බුදුරුව රූපාවචර ධ්‍යානයට සමවැදිල මවනවා. තැන් බුදුරු දෙන්නෙක් වැඩ ඉන්නවා. එක බුදුරජාණන් වහන්සේ නමක් සක්මන් කරනකොට අනික් බුදුරජාණන් වහන්සේ
එක්කෝ ඉඳගෙන වැඩ ඉන්නවා. නැත්තං හිටගෙන වැඩ ඉන්නවා. නැත්තං සැතපිලා වැඩ ඉන්නවා. අනික් බුදුරජාණන් වහන්සේ ඉඳගෙන ඉන්නකොට දෙවෙනි බුදුරජාණන් වහන්සේ එක්කෝ සක්මන් කරනවා. එහෙම නැත්තං සැතපිලා ඉන්නවා. මේ ආදි වශයෙන් ඉරියව් මාරු කරගන්නවා. පින්නතුනි අපි භාග්‍යතුන් වහන්සේ මේ ආශ්චර්යමත් ප්‍රාතිහාර්ය දක්වන්න සූදානම් වෙනකොට තේජෝ කසිනේටත් ආපෝ කසිනේට විශේෂයෙන් මාරු වෙනවා. යමක මහා ප්‍රාතිහාර්ය මේ ලෝකෙ පහළ වෙච්ච අනිත් සියලුම ශ්‍රාවකයන්ට අසාධාරණයි මේ ප්‍රාතිහාර්ය. භාග්‍යතුන් වහන්සේ විතරක් සාධාරණයි. අනිත් කිසිම ශ්‍රාවකයෙකුට දක්වන්න බෑ. නැත්තං සියලුම ශ්‍රාවකයන්ට අසාධාරණයි, භාග්‍යතුන් වහන්සේට සාධාරණයි. නමුත් භාග්‍යතුන් වහන්සේ ප්‍රාතිහාර්ය දක්වන්න ලෑස්ති වෙනකොට එක අනාගාමි උපාසිකාවක් හිටියා, ගරණි කියලා. මේ ගරණි උපාසිකාව බුදුරජාණන් වහන්සේ ළඟට ඇවිල්ලා අහනවා, ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ, මං වගේ උපාසිකාවක් ඉන්නකොට මෙවන් ප්‍රාතිහාරයක් දක්වන්න භාග්‍යතුන් වහන්සේ මොකට වෙහෙසෙනවද? ස්වාමීනි මං ප්‍රාතිහාරය දක්වන්නම්, භාග්‍යතුන් වහන්සේ විවේකීව වැඩ ඉන්න කියලා. ඉතින් බුදුරජාණන් වහන්සේ මේ අනාගාමින් වහන්සේගෙන් අහනවා, කොයි විදිහටද ප්‍රාතිහාර්ය දක්වන්නේ කියලා. උන්වහන්සේ සඳහන් කරනවා, මෙන්න මෙවන් වූ ප්‍රාතිහාර්යක් දක්වන්න. බුදුරජාණන් වහන්සේ අගය කරනවා. ඒ සඳහන් කරනවා, ස්වාමීනි භාග්‍යතුන් වහන්සේගේ සිව්වනක් පිරිසේ කාන්තාවකටත් මෙහෙම කරන්න පුළුවන් නම් ඒ භාග්‍යතුන් වහන්සේගේ ප්‍රාතිහාර්ය කොහොම ආශ්චර්යමත් ඇද්ද කියලා හිතන තීර්ථකයෝ සහ අන්‍ය මතධාරීන් මෙතනින් ඉවත් වෙලා යයි. නමුත් භාග්‍යතුන් වහන්සේ සඳහන් කළා, මේ ප්‍රාතිහාර්ය මා විසින්ම කළ යුත්තක්. එනිසා ඒ මමම දක්වන්නම් කියලා චූලානාථපිණ්ඩික සිටුතුමත් අනාගාමී බුදුරජාණන් වහන්සේගෙන් අවසර ඉල්ලනවා ප්‍රාතිහාර්ය දක්වන්න. නමුත් සඳහන් කරනවා අනාථපිණ්ඩික සිටුතුමනි, මේ ප්‍රාතිහාර්ය මටයි බාර. මේ බර උසුලන්න ඕනේ මමමයි. ඒක මමම කළ යුතු දෙයක්. පින්නතුනි මේ වෙලාවේ තවත් වීර කියලා සිව්පිලිසිඹියාපත් සාමණේර මෙහෙණින් වහන්සේනම රහත් මෙහෙණින් වහන්සේ නමක් බුදුරජාණන් වහන්සේගෙන් අවසර ඉල්ලනවා ප්‍රාතිහාර්ය දක්වන්න. ඇගේ ප්‍රාතිහාර්ය ගැන අහලා සතුටු වෙලා ඇයට ප්‍රශංසා කරලා, නමුත් මේ ප්‍රාතිහාර්ය මමම දැක්විය යුත්තක් බව දේශනා කළා. සිව්පිලිසිඹියාපත් චුන්ද කියන සාමණේර රහතන් වහන්සේ බුදුරජාණන් වහන්සේගෙන් අවසර ඉල්ලනවා ප්‍රාතිහාර්ය දක්වන්න. ප්‍රාතිහාර්ය කිනම්ද කියලා අහලා පෙර අයට සඳහන් කළ විදිහටම දේශනා කළා. චුන්ද, මේක මා විසින් කළ යුතු ප්‍රාතිහාර්යයි. ඒ මමම දැක්විය යුතුයි කියලා. ඉන් පස්සේ උත්පලවන්නා රහත් මෙහෙණින් වහන්සේත් අවසර ඉල්ලනවා. අපේ ශාසනයේ ඉර්ධි ප්‍රාතිහාර්ය දක්වන්න උන් අතර අග්‍රස්ථානය දරන මහමුගලන් මහරහතන් වහන්සේ ගිහිල්ලා බුදුරජාණන් වහන්සේට මතක් කරනවා, ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ, මට නම් අවසර දෙන්න ඕනේ මේ ප්‍රාතිහාර්ය දක්වන්න. භාග්‍යතුන් වහන්සේ අහනවා, මොග්ගල්ලානේ කිනම් ප්‍රාතිහාර්යක් ඔබ දක්වනවද? උන්වහන්සේ සඳහන් කරනවා, ස්වාමීනි යොදුන් 168,000 කුස මේ මහා පරුවත රාජයා බෙදලා තියෙන මුං ඇටයක් කටේ දාලා හපනවා වගේ මං කටට අරන් හපනවා කියලා. මේ පරුවත රාජයා කටට දාලා හපනවා කියලා දේශනා කළා.
කඳ අනුභව කරන්නම් කියලා. නැවත සඳහන් කරනවා ස්වාමීනී, යදුන් 240,000 ගණකඩ මේ මහබොල් පොළව පැදුරක් අකුලනවා වගේ අකුලලා පෙන්නන්නම් කියලා. මහරහතන් වහන්සේ නැවත බුදුරජාණන් වහන්සේට සඳහන් කරනවා මේ මහපොළොව කුමල් සකක් වගේ කරකෝලා, අනික් පැත්ත හරවලා රස ඕජාව මතු කරලා මේ මිනිස්සුන්ට කණ්ඩ දෙන්න කියලා. නැවතත් මහරහතන් වහන්සේ බුදුරජාණන් වහන්සේගෙන් අහනවා ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ, මේ දඹදිව මුළු ජම්බු දීපය මගේ අත්ලට අරගෙන ජම්බු දීපේ ඉන්න සියලුම සත්ව සංහතිය වෙනත් දිවයිනකින් තියන්නම් කියලා. අවසානයට අහනවා ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ, මේ මහමෙර කුඩ මිටක් වගේ අරගෙන මේ පෘථුවිය ඒ මත චත්‍රයක් හැටියට තියලා මම දරන්නම් ස්වාමීනි කියලා සඳහන් කළා. භාග්‍යතුන් වහන්සේ බොහෝම සතුටු වෙලා සඳහන් කළා මොග්ගල්ලාන, මේ ප්‍රාතිහාර්ය මීටත් වඩා හොඳට ඔබට කරන්න පුළුවන් බව මං හොදාකාරවම දන්නවා. ඔබට බැරි නෑ, නමුත් මොග්ගල්ලාන මේ ප්‍රාතිහාර්ය දැක්විය යුත්තේ වෙන කවුරුවත් නෙමෙයි, ඒ කළ යුත්තේ මමමයි. එනිසා මේක මටම අයිති කාර්යයක්, මම මේ ප්‍රාතිහාර්ය දක්වන්නම් කියලා. මහමොග්ගල්ලාණන් වහන්සේ නිශ්ශබ්ද වුණා. අපේ බුදුරජාණන් වහන්සේ සියලු දෙනාටම පේන අහසට පැන නැගලා තේජෝ කසිනේට සමවැදිලා, එයින් තේජෝ කසිනෙන් ප්‍රථම ධානයට සමවැදිලා, එයින් නැගිටලා ද්විතීයි අධ්‍යානයට සමවැදිලා, එයින් නැගිටලා තෘතීයි අධ්‍යානයට සමවැදිලා, තෘතීයි අධ්‍යානයෙන් අවදි වෙලා මේ තේජෝ කසිනයෙන් කළ යුතු කාර්ය මොකක්ද කියලා අධිෂ්ඨාන කරලා නැවත තේජෝ කසිනයට සමවැදිලා අවදි වුණාට පස්සේ තමයි ඒ තේජෝ කසිනයෙන් වෙන කාර්ය මොකක්ද කියන එක තහවුරු වෙන්නේ. එහෙමනම් භාග්‍යතුන් වහන්සේගේ ශරීරයේ නාභි මණ්ඩලයෙන් උඩ කොටස තනි කරම ගිනි අරගෙන ඒ විහිදෙන ගිනි ජාලාව සක්වල මුව පිට දක්වාම පැතිරෙනවා කියලා කියනවා. පින්නතිනි ඉහෙලින් ගිනි පිට වෙනකොට නාභි මණ්ඩලයට පහලින් ජලය පිට වෙනවා. මේ විදිහට භාග්‍යතුන් වහන්සේ සමාධියෙන් සමාධියට මොන තරම් වේගෙන් සමවදින්න ඇද්ද මේ ප්‍රාතිහාර්ය දක්වන්න. බුදු කෙනෙක් හැර වෙන කෙනෙකුට ඒ එසේ කරන්න නොහැකිමයි. ආපෝ කසිනෙන් ජලය විහිදුණා, තේජෝ කසිනෙන් ගිනි පිට කරනවා. නමුත් ධ්‍යානයෙන් ධ්‍යානයට, ධ්‍යානයෙන් ධ්‍යානයට සමවදින්න ඕනේ. අපිට හිතෙන්නේ ලොකු වැඩක් වෙන්දයි කියලා. නමුත් අපේ භාග්‍යතුන් වහන්සේ ඇහි පිල්ලං ගහන මාත්‍රයට ධ්‍යානයට සමවෙදිලා එයින් නැගිටලා නැවත සමවෙදිලා නැවත නැගිටලා නැවත සමවෙදිලා නැවතත් නැගිටලා ඒ කසිනයෙන් විය යුතු කාරණා වදිෂ්ඨාන කරනවා. එතකොට තමයි ඒ රැස් විහිදෙන්න පටන් ගන්න. පින්නතුනි භාග්‍යතුන් වහන්සේ අහසට පැන නැගල ශරීරයේ උඩ කොටසින් ගිනි ධාරාවකුත් පහළ කොටසින් ජල ධාරාවකුත් පිට දෙපැත්තට විහිදුවල හරිනවා. සක්වල මුව විට දක්වාම ඒ ගිනි ධාරාවත් ජල ධාරාවත් පැතිරිලා යනවා. ඉන් පසුව ක්‍රමානුකූලව ප්‍රාතිහාර්ය සංකීර්ණ වෙනවා. පාදයේ ඇඟිලි 10, අතේ ඇඟිලි 10 ගිනි පිට වෙන්න පටන් ගන්නවා. ඇඟිලි කඩු අතරින් දිය පිට වෙන්න පටන් ගන්නවා.
එක පාදයකින් කින්දර පිට වෙනවා. අනික් පාදයෙන් ජලයේ පිට වෙනවා. ජලයේ පිට වුණ පාදයට ගින්දර මාරු වෙනකොට ගින්දර තිබුණ පාදයෙන් ජලය මතුවෙනවා. වං ඇහෙන් ගින්දර පිට වෙනවා. දකුණු ඇහෙන් ජලය පිට වෙනවා. දකුණු ඇහෙන් ගිනි පිට වෙනවා. වං ඇහෙන් ජලය පිට වෙනවා. මේ විදිහට ඉන්ද්‍රියන් මාරු කර කර මාරු කර කර මාරු කර කර ඒ කාර්ය සම්පූර්ණ කරගන්නවා. නමුත් ඒක භාග්‍යතුන් වහන්සේට ඉතාම පහසු ඉරියව්වක්. මෙහෙම සියුම් සියුම් වෙලා සියුම් සියුම් වෙලා අන්තිමට පින්නතුනි කෙස් අගින් ජලය විහිදෙනවා සඳහන් කරේ. ලෝමයෙන් ජලය විහිදෙනවා, කූපයෙන් ගින්න විහිදෙනවා. මොනවද මේ කූප කියලා කියන්නේ? අපේ ශරීරයේ මේ ලෝමගස් ශරීරයෙන් මතුවෙච්ච තැනක් තියෙනවා, ශරීරයට අහුවුණ තැන. ඔතන තියෙනවා පින්නතින සිදුරක්, කෙස් ගහ මතුවෙලා ආපු තැන සිදුරක් තියෙනවා. ඒකට තමයි කූප කියලා කියන්නේ. අපි කියන රෝම කූප කියලා. එතකොට මේ ලෝමයෙන් සහ කූපයෙන් දෙකෙන්ම ගිනි පිට කරනවා. ඔබට හිතෙනවාද කොච්චරනම් ආශ්චර්යමත් වෙන්නේ නැද්ද කියලා? කූපයෙන් ගිනි ධාරාවක් පිට වෙනවා, ලෝමයෙන් දිය ධාරාවක් පිට වෙනවා. ලෝමයෙන් ගිනි ධාරාවක් පිට වෙනකොට කූපයෙන් ජල ධාරාවක් පිට වෙනවා. මේ විදිහට දෙපැත්තට මාරු වෙවි මාරු වෙවි මාරු වෙවි මේ ප්‍රාතිහාර්ය භාග්‍යතුන් වහන්සේ දක්වනකොට අතිශයින් ආශ්චර්යයි. ඒකයි මුල්ම දේශනාවේ මම මතක් කළේ. මේ ප්‍රාතිහාර්ය පිළිබඳව විස්තර කරන්න අපි සමත් නැහැ, සුදුසුත් නැහැ කියලා. මේක ඒ තරම් ආශ්චර්යමත් ප්‍රාතිහාර්යයි. ශරීරයේ සියලුම අංගවලින් ගින්න සහ ජලය පිට වෙනවා. නිර්මිත බුදුරජාණන් වහන්සේගෙන් භාග්‍යතුන් වහන්සේ ප්‍රශ්න අහනවා. නිර්මිත බුදුරජාණන් වහන්සේ උත්තර දෙනවා. නිර්මිත බුදුරජාණන් වහන්සේ ප්‍රශ්න අහනවා. අපේ බුදුරජාණන් වහන්සේ උත්තර දෙනවා. නමුත් ඒකත් භාග්‍යතුන් වහන්සේගේ ආශ්චර්යයක් පින්නතුනි. මොකද හේතුව? නිර්මිත වස්තුවකට කිසිම දෙයක් කරන්න බෑ. ඒක නිර්මාණයක්. ඒ නිර්මාණයට මුකුත් කරන්න බෑ. අපි පිළිමයක් හදලා ගෙනihin තියාම මේ පිළිමයට මොනවද කරන්න පුළුවන්? ඒ පිළිමෙ තිබ්බ තැනම තිබ්බ විදිහටම තියෙනවා. එහෙනම් මවාපු බුදුරජාණන් වහන්සේට යමක් හිතලා කියන්න පුළුවන් කමක් නැහැනේ. ආන් ඒක නිසා භාග්‍යතුන් වහන්සේ අහන ප්‍රශ්නේ මොකද්ද? ඒකට අනුරූප පිළිතුර මොකද්ද කියන එක අදිෂ්ඨාන කරලා තියෙන්න ඕනේ. එතකොට තමයි නිර්මිත බුදුරුව වැඩ ඉන්නවා. භාග්‍යතුන් වහන්සේ අදිෂ්ඨාන කරපු කොටස ඒ විදිහටම දේශනා වෙනවා. බලාගෙන ඉන්න අයට පේන නිර්මිත බුදුරුව බණ කියනවා කියලා. මෙන්න මේ වාගේ සුවිශේෂී ලක්ෂණ වලින් පිරිච්ච අති ආශ්චර්යමත් ප්‍රාතිහාරයක් අක්ෂිගෝලයේ නිල් පාට තැන් නිල් පාට රැස් විහිදෙනවා. සුදු පාට තැන් වලින් සුදු සුදු බුදු රැස් විහිදෙනවා. මේ ඇහි කහපාට තැන්වලින් කහපාට රැස් විහිදෙනවා. මේ ඇහි රතුපාට තැන්වලින් රතුපාට රැස් විහිදෙනවා. බුදුරජාණන් වහන්සේ යමක මහා ප්‍රාතිහාර්ය සිද්ධ කරන වෙලාවේ මේ සියලු කාරණා ඒ විදිහටම සම්පූර්ණයි. මේ ශරීරයේ ගිනි ධාරා ජල ධාරා පිට නොවුන තැනක් නැහැ. සක්වල ගැබ කෙලවර දක්වාම ඒ ගින්නයි ජලයයි පැතිරිලා ගිහිල්ලා සක්වල ගැබ කෙරවල බැදිලා මුව විටට නැවත වැක්කිරෙනවා කියලා සඳහන් කරනවා. මේ ආශ්චර්යමත් ප්‍රාතිහාර්ය දක්වලා අපේ බුදුරජාණන් වහන්සේ සියලු තීර්ථක මත ඛණ්ඩනය කරලා
දෙවියන් ප්‍රීතියට පත් කරල. මිනිසුන් ප්‍රීතියට පත් කරල. ප්‍රීතියෙන් අමන්දානන්දයට පත් කරවල. ප්‍රාතිහාර නිමා කරල. භාගිතුන් වහන්සේ බලනවා පෙර බුදුවරු මෙවන් වූ ප්‍රාතිහාරයක් දැක්වීමෙන් පස්සේ මොනවද කළේ කියලා. සියලුම බුදුරජාණන් වහන්සේලා තෞතිසාවට වැඩලා තියෙන වස්සමාදන් වෙන්න. අපේ භාග්‍යතුන් වහන්සේත් පියවර දෙකකින් තෞතිසාවට වැඩම කරලා තෞතිසාවේ තමයි වස් කාලය ගත කරන්නේ. පියවර දෙකකින් වඩිනවා කියලා කියහම මහමෙර මුදුනේ තමයි තෞතිසා භවන තියෙන්නේ. භාග්‍යතුන් වහන්සේ තෞතිසා භවන ඇතුළට වඩින්න නෙමෙයි මහමෙර මුදුනට වඩිනකොට තමයි පියවර දෙකක් පාවිච්චි කරන්නේ තුන්වෙනි පියවරින් තෞතිසාව ඇතුළේ. ඉතින් මේ විදිහට වැඩම කරලා මාතෘ දිව්‍ය රාජයා ප්‍රධාන රැස්වෙච්ච සියලුම දිව්‍ය පිරිසට ධර්ම දේශනා කරලා ඉවර කරලා වස්තුන් මාසෙම දෙව්ලොව වැඩ ඉඳලා අපේ බුදුරජාණන් වහන්සේ වප්පුර පසළොස්වක පෝය දවසේ වස් පවාරණය කරලා සක්‍ර දේවේන්ද්‍රයන්ට කරුණු දක්වලා දෙවියන්ට පින් අනුමෝදන් කරලා තීරණය කරනවා දැන් මා මනුලොවට යා යුතු කාලයයි කියලා. සක්‍ර දේවේන්ද්‍රයන්ට දැන්වුවාම අති ආශ්චර්යමත් ප්‍රාතිහාර ජනක පෙරහැරකින් භාග්‍යතුන් වහන්සේ සංකස්සපුර ද්වාරයට වැඩම කරවන්න කටයුතු සංවිධානය කරලා තිබුණා. පින්නතුනි වචනයෙන් කියලා සාකච්ඡා කරලා ඉවර කරන්න බැරි අති ආශ්චර්යජනක යමක මහා ප්‍රාතිහාර්ය පිළිබඳව අපේ ශක්ති ප්‍රමාණය සාරාංශ වශයෙන් ඉතා කුඩා කරුණු ටිකක් තමයි සිහිපත් කරන්න යෙදුනේ. පින්නතුනි දේශනාවේ සඳහන් කළා බුද්ධාදී මහෝත්තමයන් වහන්සේලාට පිටුපාල පාප මිත්‍රයන්ගේ පැත්තට හැරිලා යම් කෙනෙක් කටයුතු කරනවා නම් ඔවුන් ඒකාන්තයෙන් නිරේගාමී වෙන අය, මිත්‍යා දෘෂ්ටි ගත්ත අය. ඒ විතරක් නෙමෙයි නැවත සඳහන් කරනවා යම් කෙනෙක් අසත්පුරුෂයන්ගෙන් මිදිලා සත්පුරුෂයෝ ඇසුරු කරනවා නම් ඒ අය මෙලවත් දියුණුවට පත්වෙනවා, පරලොවත් දියුණුවට පත්වෙනවා. නමුත් යමෙක් සත්පුරුෂයන්ගෙන් ඈත් වෙලා අසත්පුරුෂ ආශ්‍රයෙන් කටයුතු කරනවා නම් ඔවුන්ගේ මෙලොව පරලොව දෙකම පරිහානියට පත්වෙනවා කියලා දේශනා කොට වදාළා. ඔය කරුණ පැහැදිලි කරන්න තමයි යමක මහා ප්‍රාතිහාර්ය පිළිබඳව කරුණු දැක්වේ. යම් තීර්ථක සමුදායක් හිටියා නම් ඒ සියලු දෙනාමත් පාප මිත්‍රයෝ. ඒ සෑම පාප මිත්‍රයෙක්ම තමන් වටා ඉන්න යම් පිරිසක් ඉන්නවාද ඒ සියලු දෙනත් අරගෙනම නිරයට යන දවස යනවා. ආන් ඒක නිසා පාප මිත්‍රයන්ගෙන් ඈත් වෙලා කල්යාණ මිත්‍රයෝ ඇසුරු කරන එක මොන තරම් ලාභයක්ද? කල්යාණ මිත්‍රයන්ගේ ඇසුර කවදාවත් දුකක් බවට පත් වෙන්නේ නැහැ. අපේ භාග්‍යතුන් වහන්සේ මේ දෙවනි ගාථා රත්නය අසන්තස්ස පියා හොන්ති සන්තේන කුරුතීපියන් අසත්පුරුෂයන්ගෙන් ඈත් වෙලා සත්පුරුෂෝ ඇසුරු කරන්න කියන කාරණාව මූලික කරගෙන සත්පුරුෂයන් ඇසුරු නොකරන්නා නිරන්තරයෙන් පිරිහෙන්නෙක් බව පැහැදිලි කරලා ඉවර වෙනකොට ඒ කරුණු තේරුම් අරගෙන ප්‍රීතියෙන් ප්‍රීතියට පත්වෙච්ච දිව්‍ය රාජ මණ්ඩලයේ භාග්‍යතුන් වහන්සේගෙන් පිරිහීමේ දොරටුව වෙන තුන්වෙනි කාරණාව, තුන්වෙනි පිරිහීමේ දොර භාග්‍යතුන් වහන්සේගෙන් අහනවා මොකක්ද කියලා. හරියට නිකන් අහන්න තියෙන උනන්දුව කොහොමද කියලා සඳහන් කරනවා. රුපියල් ලක්ෂයක් වටින බඩුවක් රුපියල් දහසකට ගත්තහම තවත් එවන් බඩු ගන්න තියෙනවද කියලා බොම උද්‍යෝගයෙන් උද්දාමයෙන් තමයි වෙලෙන්ද එවන් බඩු හොයන්නේ. ලක්ෂයක් වටින බඩු
දහසකට අරගෙන. අපේ භාග්‍යතුන් වහන්සේගෙන් ආන් ඒ තරම් උද්දාමයෙන් තමයි යහන්නේ ස්වාමීනී, තුන්වෙනි කාරණාවත් පිරිහීමේ දොරටුවත් දේශනා කරන සේක්වා කියලා. පින්නතුනි අපි ඊළඟ ධර්ම දේශනාවේදී මේ තුන්වෙනි කාරණාව සාකච්ඡා කරමු. තුන්වෙනි ගාථා රත්නය අදට ධර්ම දේශනාව මෙතනින් නිමා කරන්න බලාපොරොත්තු වෙනවා. අසත් පුරුෂයන් ඇසුරු කරන හැම කෙනෙක්ම සතරාපායේ උපදිනවා. සත්පුරුෂයන්ගේ ඇසුර ලබනයි සුගතියෙන් සුගතියට ගමන් කරනවා කියන කාරණාව විශේෂයෙන් සිහිපත් කරමින් අසත්පුරුෂ ඇසුර පරිහානියේ දොරටුවක් කියලා දේශනා කොට වදාළා. පින්නතුනි අද ධර්ම දේශනාවේ දායකත්වය දරනවා ගාල්ල රත්ගම පදිංචි ලද්දු සමරසේන මහත්මයා සහ දයාවති මහත්මිය ඇතුළු පවුලේ සියලු දෙනාමත් ගාල්ල මීගොඩ පදිංචි සුනිල් ජයවර්ධන මහත්මයා හා ෆ්ලොරීඩා කාන්ති මහත්මිය ඇතුළු පවුලේ සියලු දෙනාමත් අද ධර්ම දේශනාවේ දායකත්වය දරන පින්නතුන් හැටියට සිහිපත් කරනවා. පුණ්‍යානුමෝදනාව සිහිපත් කරලා තියෙනවා. ධර්ම දේශනයේ පවත්වන්නා වූ කල්යාණ මිත්‍ර දේශකයාණන් වහන්සේට සහ සියලුම ආර්ය මහා සංඝරත්නයට අප සියලු දෙනාගේ නමින් මිය පරලෝකීය සියලු ඥාති හිත මිත්‍රාදීන්ට අපගේ දෙමව්පියන්ටත් ගුරු මව්වරුන්ට පියවරුන්ටත් සියලුම කල්යාණ මිත්‍රයන්ටත් සියලුම සත්පුරුෂයින්ටත් කෙටිම කාලයකින් සක්වල සියලු ආර්යයන් වහන්සේලාටත් සහම්පති මහා බ්‍රහ්මරාජයන්න්ටත් සනං කුමාර මහා බ්‍රහ්මරාජයන්න්ටත් ගටීකාර තිස්ස කියන බ්‍රහ්මරාජෝත්තමයාණන් වහන්සේලාටත් මෛත්‍රී බෝධිසත්වයන් වහන්සේ ඇතුළු සියලුම බෝසතාණන් වහන්සේලාටත් සක්‍ර දේවේන්ද්‍රයන්ට සුමන සමන් දෙවියන්ට සතරවරම් දෙවියන්ට මේ සියලුම ආරක්ෂක දෙවි දේවතාවුන් වහන්සේලාටත් අපි විසින් අනුමෝදන් කරගත්ත මේ සියලු පුණ්‍ය ධර්මයන් අනුමෝදන් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඊට අමතරව මේ නිර්මල ධර්මයේ දේශනා කරන්නා වූ ශ්‍රවණය කරන්නා වූ ඒ සඳහා දායක වූ සියලු දෙනා ඉතාම ඉක්මන් ආත්ම භවයක සැප සහිත ප්‍රතිපදාවකින් කෙටිම කාලයකින් උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කර ගනිත්වා. උපදින උපදින හැම ආත්මයක දීම සම්‍යක් දුට්ටික වේවා. පිරිසිදු ධර්ම පරියාප්තිය අහන්ඩ ලැබේවා. කල්යාණ මිත්‍රයන් සත්පුරුෂයන් සේවනය කරන්න ලැබේවා. ඔවුනට විරුද්ධව සිතින් කයින් වචනයෙන් කිසිදු වරදක් නොම වේවා. ලෝකය පුරා ව්‍යාප්තව ඇති සියලුම රෝග රෝගබිය අමනුෂ්‍ය බිය ඇතුළු සියලුම වසංගත සහ කායික සහ මානසික රෝග සියලු දෙනාගේම දුරු වී සුවපත් භාවය ලබත්වා. මෑතකදී ශාසනයට ඇතුළු පොල්ගස් දූ ආරණ්‍ය වාසී රත්ගම ඥානරතන ස්වාමීන් වහන්සේට පැවිදි දිවී උතුම් ඵල නෙලා ගැනීමට රත්නත්‍රි ආශිර්වාදයෙන් ශක්තිය ධෛර්යය භාග්‍ය වාසනාව උදා වේවා කියලා ආශිර්වාද කරනවා. දායක පිරිස විසින් පින් අනුමෝදන් කළ සියලු දෙනාටම පින් අනුමෝදන් වේවා. ආශිර්වාද කළ සියලු දෙනාටම රත්නත්‍රි ආශිර්වාදයෙන්
නිදුක් නිරෝගී භාවයේ චිර ජීවනයේ උදා වේවා. ඊතාම ඉක්මන් භවයක ඊතාමත්ම කෙටි කාලයකින් සැප සහිත ප්‍රතිපදාවකින් උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගෙන සසරින් එතර වෙන්න වාග්ය වාසනාව උදා වේවා කියලා ප්‍රාර්ථනා කරමු. ආකාසත්තා ච බුම්මත්තා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක ශාසනං. දේවෝ වස්සතු කාලේන සස්ස සම්පත්ති හේතුච පීතෝ භවතු ලෝකෝ ච රාජා භවතු ධම්මිකෝ.